ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් අපිත් එක්ක අද අලුතින් යාළුවෙක් එකතු වෙනවා නම් මුලින්ම ඔයාලා කරන්න ඕනේ මේ පාඩමට කලින් අපේ මේ වැඩසටහනේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. ඉතින් මේ වෙනකන් කරපු හැම පාඩමකම links ටික පල්ලෙහා description එකේ මම ඔයාලට දීලා තියෙනවා. ඉතින් හැම සතියෙම මම ඔයාලට පොඩි වාක්‍ය ටිකක් කියලා දෙනවා. ඒ වගේම පොඩි වාක්‍ය ටිකක් අදත් මම ඔයාලට කියලා දෙනවා. පොඩි දෙබස් ටිකක් අදත් මම ඔයාලට කියලා දෙනවා. ගිය සතියේ පාඩමේ ඉතුරු ටිකම අද මම ඔයාලට කියලා දෙන්න හිතුවා. ඉතින් එහෙනම් අපි ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. හරි එහෙනම් අද මුල්ම වාක්‍යය තමයි I can't remember maths homework. Can you remember? I can't remember maths homework. Can you remember? ඒ කියන්නේ මොකද්ද? මට ගණන් ගෙදර වැඩ මතක නැහැ. ඔයාට මතකද? I can't remember. ඒ කියන්නේ මට මතක නැහැ. maths homework. ඒ කියන්නේ ගණන් ගෙදර වැඩ. ගොඩක් අය මේකට කියනවා homeworks කියලා. එහෙම කියන්න එපා. එහෙම කියන්නේ නැහැ. කොහොමද කියන්නේ? homework. I can't remember maths homework. Can you remember? ඒ කියන්නේ ඔයාට මතකද? එහෙනම් remember කියලා කියනවා මතකයි කියලා කියනකොට. Can you remember කියලා කියන්නේ ඔයාට මතකද? ඒ වාක්‍ය ගොඩක් ලේසි. අපි බලමු ඊට පස්සේ තියෙනවා yes, teacher told us to do activity 1. Yes, teacher told us to do activity 1. ඒ කියන්නේ මොකද්ද? ඔව් ටීචර් අපිට කිව්වා activity 1 කරන්න කියලා. එහෙනම් ඔයාලට මෙන්න මෙතනදී පොඩි දෙයක් තියෙනවා ඉගෙන ගන්න. tell කියන්නේ මොකද්ද? කියනවා කියන එක. මෙතන තියෙන්නේ told කියලා. ඉතින් එහෙනම් told කියලා කියන්නේ කිව්වා කියලා කියදී. කියන්නේ කවුරු හරි දෙයක් ඔයාට කිව්වනම් told කියලා කියන්න පුළුවන්. teacher told us to do activity 1. ඒ කියන්නේ ටීචර් අපිට කිව්වා activity 1 කරන්න කියලා. ඊළඟ වාක්‍ය අපි බලමු. ඊට පස්සේ තියෙනවා what's the Sinhala homework Ashen? What's the Sinhala homework Ashen? ඒ කියන්නේ මොකද්ද? සිංහල ගෙදර වැඩ මොනවද Ashen? ඊළඟ එක තමයි oh, I can't remember. Oh, I can't remember කියන්නේ අනේ මට මතක නෑනේ. Oh, I can't remember කියන්නේ අනේ මට මතක නෑනේ. ඔය ටිකම ගොඩක් ලේසි වාක්‍ය. අපි බලමු ඊට පස්සේ තියෙනවා shall we ask Ruvini? ඒ කියන්නේ අපි රුවිනිගෙන් අහමුද? Shall we ask Ruvini? අපි රුවිනිගෙන් අහමුද? ඔයාලට මෙන්න shall කියලා දාලා දෙයක් කියන්න පුරුදු වෙන්න පුළුවන් වාක්‍යයක් තමයි මේක. Shall we ask? ඒ කියන්නේ අපි අහමුද? Shall we drink some water? ඒ කියන්නේ අපි වතුර ටිකක් බොමුද? Shall we eat something? ඒ කියන්නේ අපි මොනවා හරි කමුද? Shall we dance? ඒ කියන්නේ අපි dance කරමුද? Shall we study? ඒ කියන්නේ අපි ඉගෙන ගමුද? ඉතින් ඔය විදිහට ඔයාලට පුළුවන් මේ වාක්‍ය shall කියලා දාලා කියන්න පුරුදු වෙන්න. ඊළඟ එක තමයි okay, let's ask her. ඒ කියන්නේ හරි අපි එයාගෙන් අහමු. Okay, let's ask her. ඒ කියන්නේ හරි අපි එයාගෙන් අහමු. ඉතින් ඒකත් ගොඩක් ලේසි පොඩි වාක්‍යයක්. අපි බලමු ඊට පස්සේ තියෙනවා I'll call Ruvini now. I'll call Ruvini now. ඒ කියන්නේ මම දැන් රුවිනිට කෝල් කරන්නම්. I'll call Ruvini now. මම දැන් රුවිනිට කෝල් කරන්නම්. I will call කියන එක තමයි මේ I'll call කියලා අපි කෙටියෙන් කියන්නේ. ඉතින් ඕක කතා කරද්දී ඔයාලට ගොඩක් ලේසි වෙන්න කියන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපි ලියනකොට තමයි මේ I will කියලා දාලා ලියන්නේ. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් අපි කතා කරද්දී ගොඩක් වෙලාවට කියවෙන්නේ I'll කියලා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් මේ විදිහට පුරුදු වෙන්න. ඊළඟ එක තමයි okay Ashen, bye, take care. ඒ කියන්නේ හරි Ashen, bye, පරිස්සමින්. Take care කියලා කියනවා අපි සාමාන්‍යයෙන් තව කෙනෙක්ට පරිස්සම් වෙන්න කියලා කියනකොට. ඔයාලට පුළුවන් කව හරි හම්බ වෙලා කතා කරලා ඊට පස්සේ ආපහු එන්න හදන වෙලාවට මෙන්න මේක කියන්න take care කියන එක. ඊළඟ එක අපි බලමු hello, can I speak to Ruvini? ඒ කියන්නේ මොකද්ද? hello, මට රුවිනිට කතා කරන්න පුළුවන්ද? Can I speak to Ruvini? ඒ කියන්නේ මට රුවිනිට කතා කරන්න පුළුවන්ද? I'm Dylan speaking. I'm her friend of school. I'm Dylan speaking. I'm her friend of school. ඒ කියන්නේ මම ඩිලන් කතා කරන්නේ මම එයාගේ පාසලේ මිතුරෙක්. friend of school කියලා කියන්නේ එහෙනම් පාසලේ මිතුරෙක්, පාසලේ යාළුවෙක් කියන එක තමයි කියන්නේ. I'm her friend of school. ඒ කියන්නේ මම එයාගේ පාසලේ යාළුවෙක්. මම එයාගේ පාසලේ යාළුවෙක් කියලා තමයි කියන්නේ. එහෙනම් අද අපේ අන්තිම වාක්‍ය තමයි please hold on. ඒ කියන්නේ කරුණාකරලා පොඩ්ඩක් කොහොම ඉන්න.
Please hold on. කරුණාකරලා චුට්ටක් කොහොම ඉන්න. ඉතින් අදත් මම ඔයාලට මේ කියලා දුන්නේ ගිය සතියේ වාක්‍යවල ඉතුරු ටික. මේ හැමදේම ගොඩක් ලේසි. අද තිබ්බේ ගොඩක් ලේසි වාක්‍ය. ඔයාලා මේ හැමදේම දන්නවා ඇති. හැබැයි මේවා දැනගත්තට වැඩක් නැහැ. ඔයාලා පුරුදු වෙන්නේ නැත්තම්. ඒ වගේම තමයි ඔයාලා පුරුදු වුණත් වැඩක් නැහැ. මේවා පොඩි අයත් එක්ක ඔයාලා පුරුදු වෙන්නේ නැත්තම්. ඒක නිසා මම ඔයාලට හැමදාම කියනවා වගේ මේ ටික මුලින් ඔයාලා පුරුදු වෙන්න. ඊට පස්සේ පොඩි කට්ටියත් එක්ක මේක හරියට පුරුදු වෙන්න. ඉතින් ওই වාක්‍ය ටික තමයි ඔයාලට මේ සතියේදී පුරුදු වෙන්න තියෙන්නේ. මම හිතනවා මේ ටික හොඳට තේරෙන්නේ නැති කියලා, හොඳට පැහැදිලි ඇති කියලා. ඉතින් පොඩි වාක්‍ය ටිකක් තියෙන්නේ. හොඳට පුරුදු වෙලා පොඩි අයටත් ඒ ටික හරියට කියලා දෙන්න. අපි එහෙනම් ලබන සතියේ අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.